අද ඔයාලට කියලා දෙන්නනේ ගොඩක් රසට නිවැරදිව ඒ වගේම හොඳ සොෆ්ට් ගතියක් හිටින්න. ඒ වගේම ටිකක් වෙනස් හැඩයකට ඩෝනට් හදාගන්න විදිහ. ඉතින් අපි බලමු ගොඩක් රසට නිවැරදිව ගෙදරදීම ඩෝනට් හදන්නේ කොහොමද කියලා. ඉතින් ඔයා තාමත් මම subscribe කරලා නැත්නම් විතරක් මේ වීඩියෝ එකට පල්ලෙන් තියෙන රතුපාට subscribe button එක ඒක press කරන්න. ඒ වගේම මේ ළඟින්ම තියෙන පුංචි bell icon එක ඒකත් click කරන්න. ඩෝනට් හදන්න මම මෙතන පාන් පිටි ග්‍රෑම් 370ක් අරගෙන තියෙනවා. ඒ වගේම ෆ්‍රෙෂ් මිල්ක් මිලිලීටර් 200ක් අරගෙන තියෙනවා. එතකොට ෆ්‍රෙෂ් මිල්ක් නැත්නම් පිටිකිරි අරගෙන ඒක මිලිලීටර් 200ක් වෙන්න දිය කරලා ගන්න. ඊට අමතරව සීනි ග්‍රෑම් 40ක් තියෙනවා, බටර් ග්‍රෑම් 50ක් තියෙනවා. ලොකු බිත්තර එකක් තියෙනවා. ඒ වගේම නොන්තේ හැඳි භාගයක් ගන්නවා. ඊස්ට් මේස හැඳි දෙකක් ගන්නවා. ඒ කියන්නේ ග්‍රෑම් 7ක්. සුපුරුදු විදිහට වීඩියෝ එකට අදාළ රෙසිපි එක වීඩියෝ එකට පල්ලෙහා තියෙන ඉන්ෆෝ බොක්ස් එකේ තියෙනවා. එතනින් රෙසිපි එක ගන්න. මම මුලින්ම කරන්නේ මේ වගේ පුංචි භාජනයක් අරගෙන ඒකට ඊස්ට් ටික දාගන්නවා. ඊළඟට මේකට සීනි තේ හැඳි දෙකක් වගේ එකතු කර ගන්නවා. එකතු කරලා මේ විදිහට හොඳින් මිශ්‍ර කර ගන්නවා. ඊළඟට කිරි කිනුත් මේ හැඳි තුනක් වගේ මේකට එකතු කර ගන්නවා. ඉතින් අපි ගන්න කිරි සාමාන්‍ය රස්නේ මට්ටමේ තියෙන්න ඕනේ. ඒ කියන්නේ ගොඩාක් රස්නෙත් නෙමෙයි. සාමාන්‍ය අපිට ඇඟිල්ලක් දාලා අල්ලන්න පුළුවන් මට්ටමේ රස්නේ තියෙන්න ඕනේ. ඊළඟට මේ ටික මේ විදිහට හොඳින් මිශ්‍ර කරලා විනාඩි 5ක් විතර වහලා පැත්තකින් තියනවා ඇක්ටිව් වෙන්න. ඉතින් ඔය පාවිච්චි කරපු ඊස්ට් එක හුලම් වැදිලා නැති, එක්ස්පයර් වෙලා නැති හොඳ මට්ටම එකක් නම් විනාඩි 5කින් වගේ මේ විදිහට හොඳින් ඇක්ටිව් වෙලා තියෙන්න ඕනේ. දැන් මම කරන්නේ මෙයාගේ ලොකු බෝල් එකක් අරගෙන ඒකට පාන් පිටි ටික දාගන්නවා. ඒ වගේම මේ වෙලාවේදී ලුණු ටික, සීනි ටික ඒ ටිකක් දාගන්නවා මේ විදිහට. ඊළඟට බිත්තර එකත් මේ විදිහට කඩලා දානවා. දාලා මේ ඔක්කොම හොඳින් මිශ්‍ර කරනවා මේ විදිහට. ඉතින් ඔයාලට ඉලෙක්ට්‍රික් මික්ස් එකක් තියෙනවා නම් ඒකෙන් මේ ඩෝ එක අනන්න ගන්න. මොකද මේ ඩෝ එක ගොඩක් ස්ටිකි ගතියක් තියෙන නිසා එහෙම අන්න එක ගොඩක් පහසුයි. නමුත් වීඩියෝ එක බලන හැමෝටම මේක නැති නිසා මම අද අතින් අන්න හැටි කියලා දෙන්නම්. ඊළඟට මම මේ පිටි මිශ්‍රණයට ඊස්ට් ටික ඒ වගේම කිරි ටික එකතු කරනවා. එකතු කරලා මේ ඔක්කොම මේ විදිහට හොඳින් මිශ්‍ර කර ගන්නවා. මේ විදිහට මිශ්‍ර කරගෙන ඊළඟට මම මේ ඩෝ එක වර්ක් ටොප් එකට මේ විදිහට දාගන්නවා. ඊළඟට මම මේ ඩෝ එක විනාඩි 15ක් අතින් හොඳට නීට් කරගන්නවා මේ විදිහට. ඉතින් මේක ලොකු ස්ටිකි ගතියක් තියෙන නිසා මොලෙන් ටිකක් අමාරුයි. පස්සේ මේක හරියනවා. මේක නීට් කරන අතරතුර මම බටර් ටිකක් මේකට එකතු කරමින් හොඳින් නීට් කරනවා. ඉතින් අපේ බටර් හොඳ සොෆ්ට් මට්ටමට තියෙන්න ඕනේ. ඩෝ එක නියම පදමට එනකම් මේ විදිහට ඇඟිලි තුඩු වලින් නීට් කරන්න. මොකද එහෙම නැත්නම් මුළු අතෙම මේක ගෑවෙනවා. ගොඩක් ස්ටිකි ගතියක් තියෙන නිසා. බටර් ටික ඔක්කොම එකතු කරලා ටික වෙලාවක් නීට් කරගෙන යද්දී මේක අතේ ඇලෙන්නේ නැති ගතියට එනවා මේ විදිහට. ඒ වෙලාවේදී මෙන්න මේ විදිහට එකට එකතු කරලා ඊළඟට හොඳින් නීට් කරන්න. විනාඩි 15ක විතර හොඳින් නීට් කරාට පස්සේ මේක ස්ටිකි ගතිය ටිකක් අඩු වෙනවා. ඒත් මේක සාමාන්‍ය ස්ටිකි ගතියක් තියෙන ඩෝ එකක් තමයි අවසානට හම්බ වෙන්නේ. ඊළඟට මම කරන්නේ මේ ටික මේ විදිහට හොඳින් එකතු කරලා බෝලයක් හදා ගන්නවා. ඉතින් ඩෝ එක ඇලෙන ගතියක් තියෙනවා කියලා කොයි වෙලාවවත් පාන් පිටි වැඩිපුර එකතු කරන්න එපා. එතකොට අපේ ඩෝනට් වල සොෆ්ට් ගතිය නැති වෙලා ඒක ගල් ගතියට එනවා. ඊළඟට මම කරන්නේ මේ ඩෝ එක මේ විදිහට ඔයිල් ගාගත්ත මික්සින් බෝල් එකක් ඇතුළට දාලා උඩින් වහලා පිපෙන්න පැයක් පැත්තකින් තියනවා. ඉතින් පැයකින් පස්සේ බලද්දී ඔයාලට පේන්න ඇති මගේ ඩෝ එක ගොඩාක් ලොකුවට පිපිලා තියෙනවා. ඒකේ සයිස් එක ඩබල් වගේ වෙලා තියෙනවා. ඊළඟට මම මේ විදිහට පල්ලියට තද කරලා ඒකේ පිල්ල තියෙන වාතය ඉවත් කරනවා. ඊළඟට මම බලද්දී මේ ඩෝ එකේ බර 672ක් තියෙනවා. ඉතින් මට අවශ්‍ය ඩෝනට් ප්‍රමාණය හිතාගෙන ඒක සමාන කෑලි වලට මම කඩා ගන්නවා. මම සාමාන්‍ය ග්‍රෑම් 55 56 වගේ කෑලි 12කට ඉරින කපා ගන්නවා. ඉතින් මේකේ නියතියක් නැහැ. ඔයාලට පොඩි ඩෝනට් ඕන නම් පොඩියට කපා ගන්න පුළුවන්. ලොකුවට ඕන නම් ලොකුවට කපා ගන්න පුළුවන්. ඉතින් මේ ග්‍රෑම් 55 ඩෝනට් එකක් කියන්නේ ගොඩක් ලොකු එකක්. මේ කපා ගන්න කැලි මේ විදිහට බෝල් කරලා මම පැත්තකින් තියා ගන්නවා. මේ තියෙන මේ විදිහට වෙන් කරගත්ත පිටි කොටස් ටික ඊළඟට බලමු අපි ඩෝනට් එකේ ෂේප් එක හදාගන්නේ කොහොමද කියලා. මේ විදිහට පිටි බෝලයක් අරගෙන ඒක යටට තද කරලා ඒකේ තවත් පිල්ල තියෙන වාතය ඉවත් කරලා ඊළඟට මෙන්න මේ විදිහට රෝල් කරගන්න. ඊළඟට අතින් මේක හොඳ දිග පටියක් වෙනකන් රවුමට රෝල් කරගන්නවා. ඔයාලට වීඩියෝ එකේ එක පැහැදිලි පේනවා ඇති. මේක එක මහතට හිටින්න මේ විදිහට රෝල් කරගන්න. ඔයා පිටි හැම ඉන්න එපා මේකට. නිකම්ම මෙහෙම රෝල් කරගන්න පුළුවන්. සාමාන්‍ය අඩියක් වගේ වෙන්න දිග අරගෙන ඊළඟට මේක මෙන්න මේ විදිහට බෝ එකක් වගේ වෙන්න තියාගන්නවා. ඊළඟට මේ මැද හැදියා තියෙන රවුම අස්සෙන් ඉතිරි පිටි කොටස් දෙක මේ විදිහට අරන් යනවා.
ඊළඟට මේ දෙපැත්තේ තියලා තියෙන පිටි කොටස් දෙක එකට අලලා හොඳින් අලව ගන්න ඕනේ. මොකද මේක තවදුරටත් පිපෙනවා ටික වෙලාවක් යද්දී. එතකොට මේක ගැලවෙන්න පුළුවන්. ඒ නිසා හොඳින් අලව ගන්න. මේක තමයි අපේ ඩෝනට් එකේ ෂේප් එක. ඊළඟට මම මේවා ඔයිල් ගාගත්ත තැටියක් උඩින් තියා ගන්නවා. මම ඔයාලට තවත් එකක් හදන්න පෙන්නන්නම්. හොඳින් වීඩියෝ එක නරඹන්න. දැන් මගේ ඩෝනට්ස් වල ඔක්කොම හැඩය හදාගෙන ඉවරයි. මම දැන් යන්නේ ඩෝනට් එක බැද ගන්න. මෙතෙන් තෙල් එකේ රස්නේ මධ්‍යම මට්ටම තමයි තියෙන්නේ. ගොඩක් රස්නේ තෙල් එක තිබ්බොත් අපේ ඩෝනට් එක ඉක්මනට පිච්චෙන්න බලනවා. ඒ නිසා මධ්‍යම මට්ටමේ ගින්දර තියාගෙන ඩෝනට් ටික හොඳින් බැද ගන්න මේ විදිහට. දැන් ඔයාලට පේනත් මගේ ඩෝනට් වල යටපැත්ත හොඳ ලස්සන golden brown color එකකට ඇවිත් වෙනවා කියලා. එහෙම පෙනෙද්දි මේ විදිහට ඩෝනට් ටික අනිත් පැත්ත හරව ගන්න. දෙපැත්තම හොඳ පාටක් එන්න බැදුනට පස්සේ ඩෝනට් ටික ලිපින් මේ විදිහට ඉවත් කරගන්න හොඳින් තෙල් බේරලා. මම මේ විදිහට ඩෝනට්ස් ඔක්කොම හොඳින් බැද ගන්නවා. ඊළඟ ඩෝනට්ස් වල වටේ ගා ගන්න මම සීනි අරගෙන තියෙනවා. ඒකට මම මේ විදිහට කුරුඳු කොඩු තේ හැඳි භාගයක් වගේ එකතු කර ගන්නවා. එකතු කළ මේ විදිහට හොඳින් කුරුඳු කුඩු සහ සීනි ටික එකතු කර ගන්නවා. ඊළඟට ඩෝනට්ස් වල රස්නේ පිටින්ම මේ විදිහට sugar එකේ dip කරලා හොඳින් වටේ තවර ගන්නවා. මෙතෙන් ඩෝනට්ස් එක බැච් එකක් ලිපෙන් ඉවත් කරපු සැනින් මේ විදිහට sugar ගා ගන්න. එතකොට හොඳින් ඇල්ලලා හිටිනවා. ඉතින් මෙතන මම ඒ විදිහට හදාගත්ත sugar donut එක ඉතින් අලිපිනදී හරිම ලස්සන පෙනුමකට තියෙනවා කියලා අපි සාමාන්‍ය රවුමට හදන donuts වලට වැඩිය මේක ටිකක් වෙනස් පෙනුමක් තියෙන නිසා ලොකු වෙනසක් තියෙනවා. ඉතින් ඒ වගේම පෙන්නන්ති ගොඩක් ලස්සන පාටිකුත් donuts වල තියෙනවා කියලා. ඒ වගේම මට පෙන්නත හොඳ soft ගතියක් මගේ donuts වල තියෙනවා කියලා. මම එකක් ඔයගොල්ලන්ට කඩලා පෙන්නන්නම් මේක මොනතරම් soft ගතියකට තියෙනවද කියලා. ඔයාලට පෙන්නත අල්ලද්දිත් ගොඩක් මෘදු ගතියක් තමයි මේක තියෙන්නේ කියලා. ඔයාලට පෙන්නත ගොඩක් soft එකට ඒක කැඩෙනවා කියලා. ඉතින් ඔයා අනිවාර්යෙන් මේ donuts recipe එක try කරලා බලන්න. ඒ වගේම මේ වීඩියෝ එක ඔයාගේ යාළුවන්ටත් බලන්න share කරන්න. ඉතින් අපි මේ වගේ තවත් අලුත් වැදගත් රසවත් වීඩියෝ එකකින් ආයේ හම්බ වෙමු.